අයිබෝවන් සුබ දවසක් සියලු දෙනාටම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ SLEC work YouTube channel එකෙන් අරගෙන එන තවත් එක් brand new episode එකකින්. ඉතින් මගේ videos බලන්නේ ගොඩක් කාර්මික ශිල්පීන් හින්දා රැකියාවක් නැතුව ඉන්න රැකියාවක් හොයන කාර්මික ශිල්පීන්ට පුංචි උදව්වක් විදිහට අද මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙනවා. ගාල්ලේ ලී ග්‍රෑන්ඩ් සංචාරක හෝටලේ දැනට කාර්මිකාංශයේ පුරාපාඩු රැසක් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ සඳහා අයදුම් කරන්න සහ මම දන්න ඉංජිනේරුතුමෙක් තමයි දැනට එහි වැඩ බලන්නේ විදුලි කාර්මික ශිල්පීන්ට ශීතකරණ හා වායු සමීකරණ කාර්මික ශිල්පීන්ට මල්ටි ටැලන්ට් ටෙක්නීෂියන්ලාට ඕල් රවුන්ඩර් ටෙක්නීෂියන්ලාට මෙහි vacancies එහෙම නැත්නම් පුරපාඩු රැසක් තියෙනවා. ඔයාලට පුළුවන් ගාල්ලේ ප්‍රදේශයේ අවට ඉන්නව නම් සහ ලංකාවේ ඕනම තැනකින් ඔයාලට මේ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව තියෙනවා. මේ ඩිස්ප්ලේ වෙන නම්බර්ස් වලට ඔයාලා කතා කරලා ඔයාලට පුළුවන් ඉන්ටර්විව් එකට ෆේස් කරන්න සහ ඩේට් එකක් ලබා ගන්න. ඉතින් මම හිතනවා මේ ගොඩක් දෙනට වැදගත් වෙන්න ඇති සහ වැදගත් වෙයි කියලා රැකියාවක් රහිතව ඉන්න කෙනෙක්ට මේ වගේ පුංචි උදව්වක් කරන්න පුළුවන් නම් ගොඩක් වටින හින්දා මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාලගේ ව්‍යාපාර ස්ථානයේත් ඔයාලගේ රැකියා ස්ථානයේත් පුළුවන් මේ වගේ vacancies තියෙනවා නම් අපිව දැනුවත් කරන්න. අපිට හැකියාවක් තියෙනවා මේ ගැන මුළු ලංකාවටම රටටම කියන්න. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එක හොඳනම් ලයික් කරන්න. මේ වීඩියෝ එක තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා channel එක subscribe කරන්න. ඉදිරි වීඩියෝ එක හම්බෙනතුරු සියලු දෙනාටම සුබ දවසක්.